ආයුබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට ඔයාලවදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ egg sandwich එකක්. ඉතින් මේ මම egg sandwich හදන එක විදියක්. ඉතින් අපි බලමු කොහොමද මේක හදන්නේ. ඊට කලින් බලමු මේකට මොනවද ඕනේ දේවල් කියලා. මුලින්ම මම පාන් පෙති ටික අරගෙන මේ විදියට පාන් පෙති වල edges ටික කපලා අයින් කරගන්නවා. ඊට පස්සේ බෝල් එකකට තඹගත්ත බිත්තර දෙක දාගෙන මේ බිත්තර දෙක හොඳට අපි පොඩි කරගන්නවා ගෑරුප්පුවකින්. දැන් මම මේකට බටර්, ලූණු, අමු මිරිස් එකතු කරගන්නවා. ඒ වගේම මම එකතු කරගන්නවා මේකට දැන් ලුණු, ගම් මිරිස්, මිරිස් කෑලි, සෝස් සහ දෙහි බිංදු කීපයක්. දැන් මම මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්නවා. දැන් මම edges කපාගත්ත පාන් පෙති දෙකක් අරගෙන මේන් එක ස්ලයිස් එකකට ගා ගන්නවා අපි හදාගත්ත egg mixture එකකින් ටිකක්. ඊට පස්සේ අනිත් පාන් පෙත්තට ගා ගන්නවා බටර් ටිකක්. දැන් අපි පාන් පෙති දෙකේ කෝඩින් මේ විදියට තියාගෙන අපිට කැමති විදියට මේක කපා ගන්න පුළුවන්. මම මේක ත්‍රිකෝණ හැඩයට කපා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදියට ඉතුරු පාන් පෙති වලත් egg mixture එක ගාලා අපේ සෑන්ඩ්විච් ටික හදාගන්න. ඉතින් මේ තියෙන්නේ අපි ඉක්මනින්ම හදාගත්ත අපේ egg sandwiches ටික. ඉතින් ඔයාලා මේ වගේ වීඩියෝස් තවත් මගේ channel එකෙන් බලන්න කැමති නම් මතක ඇතිව මගේ channel එක subscribe කරන්න. අද වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක හමු වෙනකන් සුබ දවසක්.